හෙලෝ ගයිස්, මොකද වෙන්නේ? මේ මං මගේ පළවෙනි වීඩියෝ එක විදිහට ඔයාලට අපේ ගම පෙන්නන්නම්. අපි යන් ඉතින් ඔයාලට ගමේ පොඩි දෙයක් පෙන්නන්න ඉතින් ඒක ලස්සන තැනක් තියෙනවා. මං ඒක පෙන්නන්නම් ඔයාලට. අපි යන්. ඉතින් මේ අපේ ගමේ තියෙන තව තැනක් ඔයාලා ලස්සන තැනක් පෙන්නන්නම්. අර තියෙන්නේ කළුබෝටියන් ගල. කට්ටිය අහලත් ඇති, අහපු නැති කට්ටියන් ඇති මේක ෂෙයා කරන්න ඒ කට්ටියන්ට. මේක දැන් දිගටම තියෙන මේ කඳු තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඔය තියෙන දිගටම කඳු තියෙන්නේ. අර ඔය තියෙන්නේ කළුබෝටියන් කන්ද තමයි. මේකේ මේ ගොඩක් කට්ටිය ගිහිල්ලත් තියෙනවා, යන්නත් පුළුවන්, ඔයාලටත් එන්න පුළුවන්. ඉතින් යන්න පුළුවන් මේ වෙයි. ඔය තියෙන්නේ දිගටම කඳු තියෙන්නේ මේකේ. පල්ලෙහාට යන් මේ දැන් මේ කන්දකනේ අපි ඉන්නේ. අපි පල්ලෙහාට යන් තව තැන් තියෙනවා මේ ඔයාලට පෙන්නන්න. මේ ගලේ අපි ඒ කියන්නේ පැහැදිලි තැනක් තියෙනවා. මේක ඉතාම මේ කියන්නේ ළඟට පේන තැනක් තියෙනවා. මේ මම ගිහිල්ලා එතනට පෙන්නන්න. අපි යන් ඉස්සර පල්ලෙහාට ගිහින් ඉන්න ඕන අපි. පල්ලෙහාට සෙට් වෙමු. ඉතින් යාළුවනේ මේ ගොඩක් තියෙන තේ වතු, ඔයාලට තව ලස්සන දෙයක් පෙන්නන්න. ඔය තියෙන්නේ දිගටම තියෙන ඔය කඳු තියෙන්නේ. පේනවද දන්නේ නෑ. අර මං කිව්ව විදියට නම් මෙතන තමයි පොඩ්ඩක් පැහැදිලිව පේන්නේ කන්ද. ඔන්න සම්පූර්ණ කන්ද. ඔක තමයි පැහැදිලිව පේන්නේ. මේ දිගටම තියෙන තේ වතු තමයි, වැඩි දෙයක් නම් නෑ බලන්න නම්. අපි පල්ලෙහාට ගිහින් බලමු. තව පල්ලෙහාට යන්න තියෙන්නේ මේ උඩ ඉඳන් මං පටන් ගත්තේ. මේ බලමු පල්ලෙහාට ගිහිල්ලා මොකද වෙන්නේ කියලා.